DJ රන්දිම YouTube channel එකට යාළුවෝ හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා. අද මම ඔයාලට ගෙනාවා Dhoom චාලේ මෙන්න මේ සින්දුවේ notation හදන්නේ කොහොමද කියලා. හරි. අපි මේක කරන්නේ සින්දුව ඒ කියන්නේ වීඩියෝ එකක් අරගෙන ඒක මම කන්වර්ට් කරලා Dhoom චාලේ සින්දුව කියන වීඩියෝ එකක් අරගෙන ඒක කන්වර්ට් කරලා ඒක ඔඩියෝ කරලා ඉවරලා මම කරන්නේ ඒක ට්‍රේස් ට්‍රැක් කරලා ඒ කියන්නේ සර් යන තැන් හරියට බලලා නොටේෂන් කියන එක. හරි අපි බලමු මේක කොහොමද කරන්නේ කියලා. ඊට කලින් අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා ඉතින් අපේ වීඩියෝ එක like කරන්න, comment කරන්න, යාළුවන්ට බලන්න share කරන්න අමතක කරන්න. ඒ වගේම subscribe කරලා bell icon එක click කරන්න අමතක කරන්න එපා. හරි එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද කරන්නේ කියලා.